යමෙක් කුමක් පතන්නේද? ඒකාන්ත වශයෙන් මේක එයාට ලැබෙන්නේමය. මක් නිසාද? කුමක් ලැබෙන්න හැද්ද? ඒ දේ තමයි එයා පතන්නේ. ලැබෙන්නේ නැති එකක් එයාට පතන්න බෑ. පතන්න බැරි නිසා ඒක කවදාකවත් එයාට ලැබෙන්නේ නෑ. එයා කුමක් පතනවද? ඒක නියත වශයෙන් එයාට ලැබෙන්න තියෙන එකක්. ඒ නිසා ඒක පතන්නේ. එහෙනම් ඒක ඒකාන්ත වශයෙන් එයාට ලැබෙනවා. ඒක විශ්ව ධර්මතාවය. ඒකාන්ත වශයෙන්ම ලැබෙනවා. ඒ ලැබෙන්න තියෙන හින්දා තමයි එයාට හිතෙන්නේ ඒක. එයා පතන්නේ එයාට ලැබෙන්න තියෙන හින්දා. නැත්නම් එයාට එහෙම හිතෙන්න බෑ. එහෙම හිතුණා නම් එයා ප්‍රඥාවන්ත නෑ දැනගන්න. එහෙනම් මේක මට ලැබෙන්න තියෙන එකක්. ඒකයි මට මෙහෙම හිතෙන්නේ. එහෙනම් ඒකාන්ත වශයෙන් මේක ලැබෙනවා. ඒ හින්දාම එයාට ලැබෙනවා ඒක. ලැබෙන දේ, ලැබෙන්න තියෙන දේ කවදාකවත් නොලැබී තියෙන්නේ නෑ. නොලැබී තියෙන දේ කොච්චර උත්සාහ කරත්, කොච්චර ලබා ගත්තත් ඒක කවදාකවත් එයා ළඟ රැඳෙන්නේ නෑ. මේක කර්මයේ තියෙන විශේෂ ධර්මතාවයක්. ඒක කවදාකවත් එයා ළඟ රැඳෙන්නේ නෑ. ඇයි එයාට නොලැබෙන්න තියෙන එක? දැන් කොච්චර ගත්තත් ඒක රැඳෙන්නේ නෑ. හැබැයි ලැබෙන්න තියෙන දේ, ලබන්න තියෙන දේ ඒකාන්ත වශයෙන්ම ලැබෙනවා. ඒක වළක්වන්නත් බෑ එයාට.